Vale, ne, che ti dico come ti va. Vabbè, ilangate mamma volante dunne, balamo api, me upakaran tika amatarava. Ilanma future tense ke podi activity ekak dunna. Neda? फ्यूचर टेंस के एक्टिविटी का क्या हुआ मां ना उठ कर अपुआ माता के ना देखकर अभी बालम पड़ा के ठीक है ने वह हम तरह ने वह बोल कर लेती है तरान ना होने हरे दोनों ओगल दानों फ्यूचर टेंस का भी हाँ दागा ने को हम दे दान विल विल दान तमाई प्रियापा देता हाँ दागा ने ना शी विल बी के दान ने तरह ती है शी विल बी हियर In 2 hours, नहीं आए पैदे ही कि मैं तो ना सीती। He will watch, ओहो नारंबावी। तो पटाव will डाल लिया नहीं तराई थी ये मिलते महामात्र यानी मैं। हाँ they will play, नहीं basketball। I will clean, we will win, I will go, he will be, I will help. She will be. They will be. So they will. She will pay. और जरा will डाला क्या पदेली अनु इतराय वगैरह नहीं की. निकले ऐसी. थोड़ा नागत काल ठहरे. राइट. टीलाइन मामे पड़ी वहाँ के टिका ये हुआ वगैरह टिका अरे स्पोकन उर्दू वेदना देख What's the matter? नहीं मुकाद्दे कारण है। बाय मैं वहाँ के टिका लिए पुआया इन्नो ना एगोल तेरुं लिया था ना। What's the matter? के लिए क्या ने मुकाद्दे कारण? And I don't understand. मटे तेरे ने नहीं। I don't understand. मटे तेरे ने नहीं। इलाग ना आई डॉट एक क्यों आ इलाग एक कर पे अटेंशन प्लीज करना करे अवधानी उम कराना पे अटेंशन प्लीज करना करे अवधानी उम कराना अटेंशन के लिए क्या नहीं अवधानी इलाग एक कर कैन यू हेल्प मी प्लीज और यार पुलवाने में टक करना करना करे मुल्क दाल की अन कर दे ना करना करो यार पुलवाने में टक उदाव करा करना करे और यार पुलवाने में टक उदाव करा Can you help me please? Please क्या ने कितने आप इधर मुल्क दाल ना पुला आगर दाल ना पुलवा इलाना हाउ डू यू से दिस इन इंग्लिश लंग क्लासरूम में के हम अपने पाठ करने खुला बहुमत है मेक अट इंग्लिश यंग किया ना हाउ डू यू से दिस इन इंग्लिश बहुमत है मेक अट इंग्लिश यंग किया कैन आई गो टू द ब्लैकबोर्ड प्लीज मटे हल्लैल टे अन्न पुलवांदे करना कर मटे हल्लैल टे अन्न पुलवांदे इक्याने हल्लैल वैरे करने अन्न पुलवांदे के ना करना कर मटे हल्लैल टे अन्न पुलवांदे वेट मोमेंट प्लीज मोमेंट क्या ने अभी मोहत टे मोहता कर्णाकर मोहता क्रांति सिटी कर्णाकर मोहता क्रांति सिटी स्टेप असाइड प्लीज स्टेप असाइड प्लीज
පැත්තකට වෙන්න කරුණා කර පැත්තකට වෙන්න කියලා කියන්නේ දැන් අල්ලාලි මැදනේ මෙයායින් නේ ස්ටෙප් කියලා කියන්නේ අපි මේ ගමන් කරන්න කියන එක පා තබල යන්න කියන එක ඉතින් එහෙම සිංහලෙන් අපි කියන්නේ යන්නේ කරුණා කර පැත්තකට වෙන්න කරුණා කර පැත්තකට වෙන්න Who knows the answer to this question? Who willing? මෙන්න මෙතන විශේෂ අවස්ථාවක් ඔයාලා මතක තියාගන්න. Who willing ප්‍රශ්නයක් අහනකොට verb එක singular තියන්න ඕන. Present tense එකෙන් ප්‍රශ්නයක් අහනකොට. Who knows? කවුද දන්නේ? The answer to this question. මේ ප්‍රශ්නයට පිළිතුර කවුද දන්නේ? මේ ප්‍රශ්නයට පිළිතුර කවුද දන්නේ? Can I borrow your pencil, please? මට පුළුවන් ඔයාගේ කරුණා කර මට පුළුවන් ඔයාගේ පැන්සල ණයට ගන්න. Borrow කියලා කියන්නේ අපි නැවත දෙන්න බලාපොරොත්තු වෙන ඉල්ල ගන්න. Can I borrow your pencil, please? කරුණා කර මට ඔයාගේ පැන්සල ණයට ගන්න පුළුවන්. What's the homework? මොනවද the homework වලට තියෙන්නේ? මොනවද ගෙදර වැඩ වලට තියෙන්නේ? What's the homework? Pack your things away. ඔයාගේ දේවල් අසුර ගන්න. කියන්නේ ඔයාගේ දේවල් ගන්න කියන්නේ. Pack කර ගන්නවා කියන්නේ අසුර ගන්න. ඔයාගේ දේවල් පැක් කරගන්න අසුර ගන්න ඔයාගේ දේවල් අසුර ගන්න හරි ඉතින් ඔන්න ඔය ටිකත් නිකන් කියලා ඔයගොල්ලෝ පුරු වෙන්න ඒ වගේ ටිකක් ඔය කියවන්න ඔයගොල්ලන්ට වැදගත් දේවල් හම්බුනහම මම ෂෙයා කරනවා ගෲප් එකේ ඒවත් ඔය සැරින් සැරේට බලන්න දවසකට එක සැරයක්වත් හවසට වගේ බලන්න ඔයගොල්ලෝ මම වැදගත් ඔයාගේ දැනුම වැඩි කරගන්න දෙයක් ආවහම මම ඒක ෂෙයාර් කරලා යනවා. හරි. ඔයගොල්ලෝගේ ප්‍රධාන වැඩ වලට අමතරව. හොඳයි අපි ඊළඟ කොටසට යමු. එසේක ගැටලුවක් නැහනේ කියවනේ නේ කියවගන්න බැරියව තියනවා මම එක්කෙනෙකුට කාට හරි කියවන්න කියන්නේ කාට පුළුවන් එසේක කියන්න පොත බලන්න තමයි කියවන්න පුළුවන් කෙනෙක් ඉන්නවා A film I have watched. පුළුවන් කාට හරි කියවන කෙනෙක් ඉන්නවා. නම දෙනෙක් ඉන්නවා. I might have seen many hundreds of films, but no other film than Mother Goose seems to have been so appealing to my heart. I remember reading Mother Goose, the novel written by Martin Wickramasinghe some time ago. The main characters of the book, Upali and Jinnal, start living on their own in a small island called Mother Goose. I felt they were my closest friends.
This made me see the film nearly 10 times since I first saw it. පොඩම එක සිංහලෙන් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. හරි මේක දැන් ඔය ඉස්සෙල්ලා ප්‍රවේශ වෙන්නේ essay එකට I might have seen. ඒ කියන්නේ දැන් එතන අදහස් කරන්නේ මම බලලා තියෙන්න පුළුවන් සිය ගාණක් චිත්‍රපටි මගේ ජීවිතේ. හරි එහෙමයි කියන්නේ අදහස්. නේ සිංහලෙන් කියනවා නම් මම චිත්‍රපටි සිය ගාණක් බලලා තියෙන්න පුළුවන්. But no other film than Madol Duwa. නමුත් මම මේ මඩොල් දුව වගේ වෙන මේ චිත්‍රපටියක් දැකලා නැහැ. To have been so appealing to my heart and brain together. කියන මගේ හදවතටයි මොළයටයි දෙකටම මේ දැනුණු වෙන චිත්‍රපටියක් මම බලලා නැහැ. Appealing කියන්නේ මොකද්ද? Appeal කියන්නේ මගේ සිතට මොළයට හොඳට අදින් කාවදින් නැත්නම් දැනෙනවා හරි ඒක ආකර්ෂණය කරගන්න ඒ අදහස තියෙනවා I remember reading Madol Duwa the novel written by Martin Wickramasinghe some time ago මට මතකයි මේ Madol Duwa කියෙව්වා මම නව කතාව Martin Wickramasinghe විසින් රචිත ටික කාලයකට ඉහත මම කියෙව්වා මට මතකයි the main characters of the book Upali and Jinna තර ප්‍රධාන චරිත දෙක තමයි Upali සහ Jinna ඒගොල්ලෝ start living on their own in a small island called Madol Duwa ඒතකොට ඒගොල්ලෝ මේ Madol Duwa කියන පුංචි දූපත ඒගොල්ලොන්ගෙම කරගෙන ජීවත් වෙන්න පටන් ගන්නවා I felt that they were my closest friends. මට දැනුණා ඒගොල්ලෝ හරියට නිකන් මගේ ළඟම යාළුවෝ වගේ. This made me see the film for nearly 10 times since I first saw it. මේක මේකේ මාව පත් කරා made me see the film for nearly 10 times. අඩුම ගානේ 10 වතාවක්වත් බලන්න පත්තේට since I first saw it පළමු වතාවට මම දැක්කට පස්සේ මට තව මාව පත් කරා මේක 10 වතාවක්වත් බලන්න ඕනේ කියන පත්තේ ඒකයි අදහස නේ ඕකේ තිරචනා ඉතින් අපි පළවෙනි පේපර් එකේ වගේ ආවොත් ලියන්නේ ඒ ආවොත් එන්නේ එහෙම තමයි ඔය වගේ පළවෙනි පේපර් එකේ තමයි එන්නේ එතකොට ඉතින් වචන 50ක් තමයි බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍යයෙන් ඔය වගේ වාක්‍ය පහක් විතර ලියුවත් හොඳයි ඊළඟට මම past perfect continuous එකිනුත් ඔයගලන්ට පොඩි activity දෙකක් කියුවා නේ බලමු පොඩ්ඩක් හරි ඊට අපි ගිය සතියේ කරපු grammar පාඩම තමයි අපි grammar පාඩම ඉස්සෙල්ලා කරලිනකොට ටිකක් පරක් වෙනකොට කට්ටිය නැත්තම් ඉන්න ටිකක් අඩු වෙලා යයි ඒ නිසා past perfect continuous tense එකෙන් අපි ඔයාලට කිව්වා subject එකත් එක්ක ඕනම කෙනෙක් එක්ක had been භාවිත කරනවා ඊට පස්සේ verb plus ing තමයි අපි එකතු කරන්නේ you example එකක් තියෙනවා you had been studying english එතකොට ඔබ කාලාන්තරයක් තිස්සේ ඉංග්‍රීසි ඉගෙන ගනිමින් සිටිනවා කියන එක තමයි එකෙන් අදහස් කරන්නේ හරි විදුලි කොටනවා කියලා තියෙනවා කට්ටියට හරි එහෙම මේ ගොඩක් අනුතුරුදායක තත්යක විදුලි කොටනවා නම් ක්ලාස් එකේ ජොයින් වෙන්න ඕනේ නැහැ ඕගොල්ලෝ සිග්නල් උත් නැති වෙයි ඒ නිසා රෙකෝඩින් එක බලන්න හොඳේ රෙකෝඩින් එක මම දාන්නම් අද රෑට
හරි past perfect continuous එකෙන් බලමු අපි example එකක් දීලා තියෙනවා ඔයගොල්ලන්ට පළවෙනි කොටස බලමු ඉස්සෙල්ලා put the verbs in brackets into the past perfect continuous බලමු ඉතින් මේකේ කරන් තියෙන්නේ මහා දෙයක් නෑ මොකද්ද had been there ඕනම කතෝ කෙනෙක් එක්ක නේද had been එක verb plus ing එකතු කරා එච්චරයි had been done living එච්චරයි බලන්නේ වාක්‍ය ටිකක් අපි කියවමු I had been in Portugal for 2 years මම පෘතුගාලයේ හිටියා ජීවත් වුණා අවුරුදු දෙකක් තිස්සේ when the revolution broke out revolution කියන්නේ විප්ලවය විප්ලවය පැතිරුණ පැතිරෙන විට මාකට විප්ලවය පැතිරෙන විට එයා අවුරුදු දෙකක් තිස්සේ පෘතුගාලයේ තමයි ඉඳලා හරි ඊට ඊ වලින් අවසන් වෙන ක්‍රියාපදම් මොනවාද ඔයගොල්ලෝ දන්නවා ඊ වත් කළා තමයි ing එකතු කරන්නේ her parents found out that she had been hiding ඔනවල had been දාගන්න තිය හැම එකටම එනවනේ hiding h i d i n g ඒකේ තී අකුර ඉවත් වෙලා ing එකට වෙනවා the truth එයාගේ දෙමාපියෝ සොයාගත්තලු that she had been hiding the truth එයා සත්‍ය සංගවමින් ඉන්න බව hiding the truth සත්‍ය හංගවමින් ඉන්න ඔයාලගේ නිර්මාණ දෑවට කමක් නැහැ ප්‍රශ්නයක් නැහැ තමන්ගේ නම ලියලා නම වැටෙනවනේ කොහොමද ෆෝන් එකේ නම ලියන්න ඉතින් ඒ උනාට අනිත් අය නම්බර් සේව් වෙච්ච අය දන්නේ නැති අය දන්නේ ඔබේ නිර්මාණ දෑවට කමක් නැහැ හැබැයි අර වෙන අනම් මලන් ඒවා දාන්න එපා කට්ටියනි දැන් නිනුයි නේද මොනවා දේට ලැබෙනේවා මේ මේවා මුකුත් දාන්න එපා ඔයාලා චිත්‍ර නිර්මාණ ඒව දාන එක කිසිම ප්‍රශ්නයක් නැහැ පන්තියේ ඉන්න ළමයින්ගේ දේවල් Right. He told me he had been thinking of finding a job. करने मान लिया ने अन्य वन बोले had been दारा ये जी कर करने के ओह माटा की हुआ मांगन तेरुं टिका टिका मार देने किया ना ओह माटा की हुआ ओह हितमिन निन्ना किया ना रखिया वक සොයන එක ගැන නේ රැකියාවක් සෙවීම ගැන එයා හිතමින් ඉන්නවා කියලා මට කිව්වා. Mark was so strange that I wondered if he had been drinking. Mark ඉතා පුදුමයටපත් වුණාලු. I wondered if he ඒ කියන්නේ මම පුදුම වුණා කියලා කිව්වහම එයා බොන බව එයා බොනවා කියලා මම පුදුමයට පත් වුණා කියලා කිව්වා මාට ගොඩාක් පුදුමයක් දැනුණා ඒකයි අදහස he had been drinking කියන්නේ එතකොට එයා කාලාන්තරයක් තිස්සේ බොනවා ඒකයි due to health problems he or not දීලා තිබ්බා negative form එකෙන් ලියන්න ඕන He had not been working. He had not been working on the project. සෞඛ්‍ය ප්‍රශ්නයක් නිසා ඔහු ප්‍රොජෙක්ට් එකේ වැඩ කරමින් හිටියේ නැහැ. How long? වන ප්‍රශ්නයක් තියෙනවා. එතකොට එන්නේ How long had they been dancing? මම ප්‍රශ්න ඔයගොල්ලෝ ඉගෙන ගත්ත නැති නිසා මම පොඩ්ඩක් ඒක ලියන්න. How long had මුලට අදිනවා had they been dancing මෙතෙන් දෙනවා been dancing
කොච්චර කාලයක් ඔවුන් නටමින් සිටියාද? How long කියන්නේ කොපමණ කාලයක්? Right. ඔන්න ඔයාලට වාක්‍ය ටිකක් ඕඩර් කරන්න තියෙනවා. බලමු. Subject එක she නේද? She had been කොදෙක had මේක had කියන එක තමයි මම හිතන්නේ මෙතන hard කියලා වැටලා තියෙන්නේ. මේක had දෙන්න ඕන. හරි r අතර නැහැ. මේක දෙක. She had been waiting for a long time. Make a head here. She had been waiting for a long time. Aya unga kaalayak tisse randi sitiya. Ilaika. Subject ekak de. Etoda wala me wakya walin liyenakota aniwaryenma full stop agata tiyanna ona mula wakura capital karanna ona. But they had been not tiyana neda ena meka tuna wenna they had not been They had not been living. Make a paha. Living in the country. Make a higher. Make a hotter. Make a hotter. They had not been living in the country. Then own rate jeevathwen hitiye. They had been playing in the rain. Playing in the rain. They had been playing in the rain. Own vessi temami sitiya. Hi. Write sentences in the past perfect continuous form. Right. She looked upset. Her daughter cried. මෙන්න මේ ටික තමයි වාක්‍යයට හදානවා මේක දීලා තියෙනවා. ඉතින් her daughter had been crying for hours. මේ ඇයගේ දුව පැය ගාණක් තිස්සේ අඬමින් සිටියා. ඊළඟට she had a fever. හරි. එතන කොහමද එන්නේ? He had been walking in the rain. Had been දාලා මේකට ing එකතු කරලා ලියන්න. He had been walking in the rain. Claire got burned. Got burned. Can you put that? She had been using the oven. She had been using the oven.
අවන්නක පාවිච්චි කරමින් සිටියා. The firefighters were exhausted. Exhausted කියන්නේ අධික වෙහෙසටපත් වුණා කියන්නේ. Firefighters කියන්නේ ගිනි නිවන බටේ. They had been fighting that fire for hours. They had been fighting that fire for hours. පැය ගාණක් තිස්සේ ඔවුනේ ගින්න නිවමින් හිටියා කියන එක අදහස්. ගින්නත් එක්ක සටන් කරමින් හිටියා. ඊළඟ She got the first prize. ඇයට ලැබුණා පළමු තිලිනය පළමු පැයක. She had been practicing every day for weeks. She had been practicing every day for weeks. හැමදාම පුහුණු වෙමින් හිටියා සති ගාණක් තිස්සේ. For weeks. Next one. No. ඊළඟ ප්‍රශ්නේ. Jane was very angry. She and her boyfriend had been quarreling. මේක ඩබල් එල් වෙලා ing එකතු වෙන්නේ quarreling. Quarreling කියන්නේ ආණ්ඩු වෙනවා. Hey, hey girl. බොයිෆ්‍රෙන්ඩ් ඩුයි රණ්ඩු වෙමින් හිටියා. කොරල් කියන්නේ රණ්ඩු වෙනවා. They called the police. ඔවුන් පොලිසියට කතා කරා. Someone had been watching their house. කවුද කෙනෙක් ඔවුන්ගේ ගේ දිහා බලමින් සිටියා. Someone had been watching their house. Ilangika. We felt distant. Apita godak durastha bawak dannuna. Distant kiyanne dura. Aetha. Durastha bawa. We had been arguing a lot. Ethara iya pura ayin karala ing तर्क करवाद विवाद Everybody was afraid. हम किए The wind had been blowing very hard and the waves were enormous. Enormous කියන්නේ අතිවිශාල රැලියාවක්. Waves කියන්නේ රැලිය. And the wind had been blowing. The wind had been blowing very hard and the Waves were enormous. Enormous කියන්නේ අතිවිශාල. විශාල රැලියාවක්. හරි. ඊළඟට තා එකක් දෙයක් කියලා මේකෙ තියෙන උත්තර ටික හරියම ලේසි had been දාලා verb plus ing දාන්න තියෙන්නේ. Right. ඊට පස්සේ මේකේ ඊවත් වෙලා ing කරන්න had been එක verb plus ing එක මම කියවන කාලය ගන්නෙ නෑ මේකෙත් එමය නිකම්ම ing මේකේ ඊවත් කළා ing නා මේක ing මේක ing මේකේ ඊවත් කරන් මේක නිකම්ම ing මේක ing මේක not had not been attending හරි had not
been attending. Had වලට තමයි not එක තියෙන්නේ. Had කියලා වුණා නම් ගන්න පුළුවන්. Had not been attending. ඊළඟ මේකත් ඒ විදිහමයි. Had not been learning. Had not been learning. She had been traveling. Make a double L vela ing ekata wenne. She had been traveling. Double L wenawa. Ilaika prashneyak hadanna tiyenne. The same car for 10 years. Thora he ne. Had he had mulata adinna ona prashneyak nisa. Had he been driving? Oh, padava means sitiyada ekama car ekak. 14 years. Avurudda 10ak thisse. He had been driving. D-R-I-V-I-N-G. D-R-I-V-I-N-G. V-I-N-G. Had I been waiting? Had I been waiting for 3 hours when she arrived? She was tired. She had been working in the office for 6 hours. Ena onna past perfect ekak ogolanta amaru wenne ne hari lesi wakya liyen. De e wage ma thamai future perfect ekak api ada dawase future perfect ekak karala labana satiya man tenses 12 ma me negative form ekak sare api karala ඒක පෙන්නමු. එතකොට හරිය. දැන් පොසිටිව් ෆෝම් එක වන ටෙන්සස් 12ම අදින් අවසන් වෙනවා. මම ඔයගලන්ට ඔය ෂෙයා කරන්නම්. ඒවයි කලින් දවස්වලත් ෂෙයා එකක් දාලා ඇති. ඒ ටෙන්සස් 12 එක වාක්‍යයෙන් ඔයගලන්ට පුළුවන් ටෙන්සස් 12ම ලියලා පුහුණු වෙන්න. මේ මම සමරේ හිතුත් කළා නැති කලි. ඒක මේ තුන විතරයි අඩු වෙලා තිබුණේ. එහෙනම් දැන් ඒ කොටසත් හරි. හොඳයි. එහෙනම් අපි බලමු. සර්. ඔව්. කියන්න. Future perfect continuous නැද්ද? ඔව් ඒක තමයි අපි දැන් මේ කරන්න හදන්නේ. අවසාන active voice tense එක. ඊළඟට මේ ටිකේ මම tenses the line negative form කළා it was passive voice කියලා තියෙනවා හරි grammar පොත් ගන්න කොහොමද share කොලක් වගේ ඉබ්බියර කොල ගොඩක් ग्रामीण Thank you.
Future perfect continuous tense. Anagata paripurna pravartana kaale. එතකොට දැන් මේකත් අර විදියම තමයි. ලොකු වෙනසක් නැහැ. මම මේකේ කියලා දෙන්නම් ඔයගොල්ලන්ට පැටර්න් එක ලියලා මොකද්ද වෙන කාර්යය කියලා. එතකොට මේකේ ඉන්නේ පැටර්න් එක මොකද්ද? සබ්ජෙක්ට් දුවා. ඊළඟට හැඩ් බීන් දාන්න. ඕනම සබ්ජෙක්ට් සෝරි will have been නේද? will have been. ඕනම සබ්ජෙක්ට් කෙනෙක් එක්ක මේක තමයි. ඊට පස්සේ verb plus ing. रेस्ट रेस्ट अतीत पटंगत वर्तमान නොකඩවා කරගෙන ඇවිල්ලා ඉදිරියටක් කරගෙන යනවා කියලා. එතකොට past perfect continuous එකෙන් කියන්නේ අපි අතීත කාලාන්තරයන් දෙකක් තුල යම් ක්‍රියාවක් නොකඩවා කරමින් සිටියා කියන අදහස. සිටියා. එතකොට ඒක වර්තමාන සම්බන්ධ නෑ. future perfect continuous කියලා කියන්නේ අනාගතයේ එක්තරා මොහොතක් වන විට යම් ක්‍රියාවක් නොකඩවා කරමින් සිටියි. අනාගතයේ එක්තරා මොහොතක් වන විට යම් ක්‍රියාවක් නොකඩවා කරමින් සිටී. ඕක මෙමින් සිටියේ. ඊට ඒක අතීතයේදී පටන් ගත්තා වෙන්න පුළුවන්. වර්තමානයේ දැන්ට පටන් අරගෙන තියෙන එකක් වෙන්න පුළුවන්. කොහොම හරි අවසාන වෙන්නේ ඒක අනාගතයේ එක්තරා මොහොතක. දැන් අපි හිතමුකෝ ඕගොල්ලෝ දැන් ඔන්න 8 අය 8 වසරේ අය උගෙන ගනිමින් ඉන්නවා 8 ශ්‍රේණි දෙසැම්බර් දක්වා. Raining. It will have been raining. By. It will have been raining. Why mean theory? They are. Here. Or na? අපිට දැන් ස්ථිර වෙලාවක් අපි දන්නේ නැහැ. හරි නේ? අනාගතයේ උත්තර මොහොතක් වෙනකම් වහයි. It will have been raining there. එහාට why mean theory. නේ? ඊළඟ අපි කියමු ඔවුන් සෙල්ලම් කරමින් සිටී. ඊතල මේක continuous එකත් එක්ක පටලවා ගන්න එපා. හරි?
නැත්නම් කන්ටිනියුස් එකත් එක්ක ඔයගොල්ලෝ පටලව ගන්න. හරි. When you go there. ඔයා එහෙට යනකොට වහිමින් තියෙන්නේ. එහාට. හරිනේ? අනේ දැන් තේරෙන්න ඕන ඔයගොල්ලන්. ඒකට අනාගතයේ මොහොතක තමයි ඔයාලා යන්නේ. නේ? ඔයාලා එහෙට යන විට ඔවුන් මේ වහිමින් තියෙන්නේ. හරි. තා එකක් කියමුකෝ. Students. Will have been playing. When the teacher come to class, the students will have been playing when the teacher come to class. Guru varaya paathire nokata lamai sellan karamin siti. තේරෙනවා දැන් ගිය සතියේ මම ආන හෝම්වර්ක් වලට වාක්‍ය දුන්නේ මම අර කලින් සතියේම ටික හැඩ් බීන් දාලා ලියන්නේ නේද කිව්වේද එහෙම නේ දුන්නේ මතකද නෑ සර් දුන්න වාක්‍ය වාක්‍ය ටිකක් දුන්නද මම ඒ ටික කතා කරේ නෑද නෑ වෙන්නේ නේ හරි ආ ඒ ටික මම කතා කරන්නම්කෝ එහෙනම් මේක ඔයාලා ලියන්න ඉස්සෙල්ලා එඩින් ඉවර කළේ නේද මේක මාතෘකාව ලියලා ඇත්තේ मेवाचर मे गोड़ा लोकोट हितोहमा එච්චරම වැදගත් වෙන්නේ නැහැ අපිට ඔය ටෙන්සස් තුන. ඒක අපි ඒ තරම් ආවද කරා නමුත් දැනගෙන තියාන්න ඕන මේක මොකද්ද මොකද්ද වෙන්නේ කියලා. ඔය ටෙන්සස් තුන සමහර ළමයි අහලවත් නැහැ. අපි ඉස්සර ඉගෙන ගන්න කාලේ නම් ඕ ලෙවල් වල අපි එහෙම එකක් තියනවද කියලාවත් දන්නේ නැහැ. දැන් නම් ඉතින් එහෙම නැහැ. ඉතින් අපි නම් ගන්නවා. दस आंती दस සර්ගේ සතියේ නම් එන්න බැරි වුණා. හා. රෙකෝඩින් එක බැලුවද පහුගිය දවස්වල කරපුවා. ඔව් සර්. හා. හරි. එහෙම කරගන්න පුළුවන් දවස්වලට සම්බන්ධ වෙලා ඉඳන් සමහර ළමයි මට ඔය මුණ ගැහිලා සමහර කියනවා සර් පන්තියට එන්න බැහැ. එහෙමයි එහෙමයි කියලා. ඉතින් නමුත් ළමයි සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් වීඩියෝස් ටික බලලා එහෙම ඉගෙන ගන්න කමක් නැහැ. ඒක ලොකු දෙයක් නේ නේද? අපි දැන් දැන් ඕගොල්ලන්ට වීඩියෝ එක වුණත් ඉතින් ඔක්කොම තනි කොටසින් එනවා දැන් මම දැන් කට් වෙන්නේ නැහැනේ විනාඩි 40. ඉතින් ඒක ළමයින්ට දැන් හොඳයි ඕන වෙලාවක ඉඳ තියෙනවාක බලන්න පුළුවන්. නමුත් අර පුළුවන් පුළුවන් හැම වෙලාවකම පන්තියට සම්බන්ධ වීම කරන්න. මොකද පන්තියේ පැවැත්ම තියෙන ළමයි ඉන්නකොටනේ නේද? ඒක වැදගත් වෙනවා. මොකද දැන් තමයි ළමයි අඩු වීගෙන යනකොට ළමයි හිතන්නේ ළමයි නැහැ කියලා. දැන් මේ ගෲප් එකේ ළමයි 70 ගාණක් ඉන්නවා. හෙව්වහම ඔය 70 ගානේම
ඇතරපු අය නැහැ දැන් ඕනම නැති වෙන අය තමයි ලෙෆ්ට් වෙලා යන්නේ ඊට පස්සේ මම හිතන්නේ අදත් එක්කෙනෙක් කවුරු හරි ලෙෆ්ට් වෙලා තිබුණා ඒගොල්ලෝ ඔන්න ටිකක් ඇති වෙනකොට එහෙම අයින් කරලා යනවා නමුත් අනිත් අය මේකේ වැඩ ගෲප් එකේ වැඩ බන්තියට සහභාගී වෙන්න බලාගෙන ඉතින් කොම්නක් කමන්නේ පුළුවන් හැම වෙලාවකම බන්තියට ජොයින් වෙන්න දැන් අද උනත් දැන් ළමයි 8 දෙනෙක් වගේ දැන් දින 10ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා දැන් ළමයි එතකොට අර එන අය හැමදාම හිතන්නේ පන්තිය කට්ටිය නෑ කියලා. නමුත් මේකෙන් ප්‍රයෝජන ගන්න අය ඉන්නවා. ඔය 70න් අඩුම ගාන මම හිතන්නේ 50ක්වත් ප්‍රයෝජන ගන්නවා. ඒ එහෙම තියෙනවා. කමක් නැහැ. ඉතින් ඒක ලොකු දෙයක් නේ. ළමයි කොහොම හරි ප්‍රයෝජනයක් ගන්න ඕන නන්නේ. නමුත් හැම කෙනෙක්ම පුළුවන් හැමදා දාගම දැන් මේ දවස්වල නම් පොඩ්ඩක් විශේෂයෙන් තියෙනවා. ඔය වැස්සයි ඒ ගැටලු නිසා ऑनलाइन संबंध ट्यूशन पानी पटांगे दिन पास ओ लेवल दहा पानी सहा पानी तमें पटांगा ගැටලුවක් තියෙනවා සඳුසි මොකද කියන්නේ නෑ සර් මේ 8 වෙනිදා තමයි ඔයාලට ඔයාලා නෙවෙයි මේ 10 11 සහ A level පටන් ගන්න 8 වෙනිදා ඉඳලා කියලා තමයි ඒ කියන්නේ ලබන සඳා ඉඳලා තමයි පටන් ගන්නේ ඔයාලට ඉතින් සා ටිකක් ඇදී සතිය ඇදීද කියන්න බෑ තත්ත්වය දැන් මේ වෙනකොට දැන් ආයි තනින් තන දැන් මෙන්න නිත්‍ය නියද මට ආරංචියක් ආවා මේ පහවසර ළමයි 3 දෙනෙකුට ඔබේද එක පන්තියක හැදිලා කියලා. ඉතින් ඒ වගේ දැන් ආයි ඉතින් ස්කෝල් වලට මේක එනවා දැන් සතියක් ගියා ලබන සතිය විතර වෙනකොට තත්ත්වය භයානකයි හැමදැනම වගේ දැන් ආයි ආයි එනවා. ඒ නිසා මොන තත්ත්වයක් උදා වේද කියන්න බෑ ඉදිරියට ඔයාලට සමානව පටන් නොගෙන ඉන්න පුළුවන්. ලබන සතිය යනකොට තා ටිකක් මේක ප්‍රචාරය එහෙම නොවි තිබුණත් හොඳයි ඉතින් මොකද ගොඩක් වෙලාවට කට්ටිය මේ ප්‍රවේශම් වීම වෙන්නේ නැහැ ඒකයි ගොඩක් දුරට වෙන්නේ දැන් ඒකෙන් වෙන්නේ එතකොට පරිස්සම් වෙන අයටත් ඒකෙන් ඒකෙන් පළක් නැති වෙලා යන එක තමයි වෙන්නේ කීප දෙනෙක්ගේ ක්‍රියාකලාපයන් නිසා ඉතින් ඒ නිසා පුළුවන් තරම් හැම වෙලාවකම හැමෝම පරිස්සම් වීම කරන්න දැන් ආපහු වැඩි වෙමින් තියෙනවා හරි හරි අපි බලමු ඉතින් කොහොමද කමන්නේ පොඩ්ඩක් මම අර පොඩි පන්තියක් දෙකට තියෙන එක එකට අරගෙන වෙලාව හදාගත්තේ ඒකෙත් ඉතින් අර එකට ගත්තට ළමයි සම්බන්ධුනේ ගොඩක් අය මේ දෙකෙන් පස් දෙකට වෙන්ද හුරු වෙලාවට ඉතින් එහෙම එක තියනවා ළමයි අර හුරු වෙච්ච ටයිම් එකේ පොඩ්ඩක් වෙනස් කරොත් ඒකට එන්නේ නැහැ right ඉතින් කොහොමනක් කමන්නේ නැහැ ඉතින් අපි කරගෙන යන් ඉදිරියේදී දැන් මෙහෙමයි කණ්ඩායම හදන්න ඕන අපි දැන් 9 අවසරයයි ඉන්නවා නම් අපි දැන් डिसेंबर वाली पासे एक वाला दाह ऐट वेरे मुकान्ना है मतलब नो अभी बालन हो देंगे यार ये पांती थी ना सांबाग ये में देंट मार्ट सातुर दाह का मार्ट तो मकने हैं मगर लामाई सामान्य पहलों को इतर दाल तार एक तमें सामान्य पांती के सांबाग ये में ती है नहीं इतने अभी बालन हो को हमारे इस तरह की एक्टिविटी कर සක්‍රියව දායක වෙන්නේ නැති එක තමයි ඉන්නේ කක්කින් සමහර ළමයි දැන් ඔන්ලයින් එපා වෙලා තියෙනවා සමහර නේ එහෙම ගැටලුත් තියෙනවා ඉතින් මේ වැහි කාලයත් එක්ක ඉතින් තවත් බලපෑම් තියෙනවා නමුත් ඉතින් මෙහෙමයි ඉතින් අපි බලන්න ඕන කොහොම හරි මොන ගැටලුව තිබුණත් ඒක විසඳගෙන යන්න බලන්න ඕන ඉතින් සියලුම පහසුකම් අපිට ලැබෙන්නේ නැහැ නේ ඉතින් ඔබට අවශ්‍ය පහසුකම් අපි පුළුවන් තරම් සපයනවා ඉතින් එකක් අර මං කිව්වේ ඒක සමහර අයට මේ තරම් අපි නිකම් කරන්නේ හින්දා ගේපුත් නැහැ නේද
ඒකට වටිනාකමක් දෙන්න තමයි අපි අර ඔයගොල්ලෝ සිල්ලා කය කිරීම කරේ. ඉතින් අර මේ ඒකයි මං කිව්වේ අර ස්පෝකන් එකටත් ඒක එහෙම මුදා ගෙවන්න කියලා අවශ්‍යතාවයක් නැහැ. පුළුවන් අය ඉන්න අය ගෙවයි, අනිත් අය ඉතින් පුළුවන් අය සහභාගී වෙලා ඉගෙන ගන්න. ඒකට මට සර් පන්ති පටන් ගන්නම 6 7 8 9 එකටද තියන්නේ? නෑ මම දැන් මම මගේ ප්ලෑන් එක කරන් තියෙන්නේ පන්ති ටික වෙන් කරන්නේ නේ දෙසැම්බර් වලින් පස්සේ. එතකොට මම අපි බලමු 10 වසරට කී දෙනෙක් ගන්න ඉන්නවද 8 වසරට කී දෙනෙක් ගන්න ඉන්නවද කියලා. ඉතින් කට්ටිය අඩුම වුණත් අඩු ගන්න පන්ති දෙකක්වත් එකට වෙන් කළාවත් අරගෙන ඉස්කෝලේ පොතේ පානමත් එක කරන්න ඕනේ. ඒකයි මම සාමාන්‍යයෙන් කරන්නේ එහෙමයි. එතකොට ළමයි ගොඩක් අඩු මට්ටමට ගාන තියෙන ළමයි 10ක්වත් අපිට එක පන්තියක සෙට් වෙනවා නම් දැන් අපේ ගාව ළමයි ඉන්නවා, අපේ ගෲප් එකේ ළමයි ඉන්නවා. නමුත් අපි බලමු ඉතින් අලුතෙන් පටන් ගන්නකොට සමහරවිට ආපහු ජීවින් වෙනවා දෙ තියෙනවා ඒගොල්ලෝ. අපි ඉතින් ඒගොල්ලෝ දැනුවත් කරලා බලමු. බැරිම වෙන්නේ ගියොත් අඩු ගානේ පන්ති දෙකක්වත් එකට ගන්න. දැන් මේ මම අලුතෙන් කණ්ඩායම් ගන්නකොට දැන් සාමාන්‍යයෙන් අපි ඕ ලෙවල් ටාගට් ගන්නේ 10 11 කණ්ඩායම් දෙකක් තමයි එකට සාමාන්‍යයෙන් ගන්න 8 9 6 7. ඒ වගේ තමයි කණ්ඩායම් දෙකක් හැදෙන්නේ. ඉතින් බලමු අපි උත්සාහ කරමු එක කණ්ඩායමකට ළමයි 10ක්වත් එන්න හදාගන්න පුළුවන්ද කියලා. මේ බොහෝ දුරට අලුතෙන් පන්ති පටන් ගන්නවා කියනකොට තමයි ළමයි ආපහු ජොයින් වෙන්නේ ඉඳ තියෙනවා. දැන් සමහර අය පොඩි මේක දැන් මේ කාලය තුළදී මම මුල ඉඳලාම ඔයාලට කිව්වා ඇත්තට මම දැන් ඔයාලට තේරෙනවා ඇති දැන් ග්‍රෑමර් ටික අපි කම්ප්ලීට් කරමින් ඉන්නේ. දැන් පැසිව් වොයිස් ටිකත් අපිට කම්ප්ලීට් කරන්න පුළුවන් ලබන මාසය තුළ වෙනකොට. ඒතකොට ඔයාලා ග්‍රෑමර් වලින් සන්නද්ධ වෙලා ඉන්නේ. ඊට පස්සේ ඉස්කෝලේ පොත් කරනකොට ඔයා තේරුම් ගන්න පුළුවන් ඕගොල්ලන්ට කොහොමද යෙදෙන්නේ කියලා. ඉතින් ඒ නිසා නැහැ ඉතින් අර ඔය ඉන්න අය ටික ස්පෝකන් ක්ලාස් එකටත් පුළුවන් අය සහභාගී වෙන්න. ප්‍රශ්නයක් නැහැ. ඒකට ඔයාලට පුළුවන් අය ඉන්න අය මුදල් ගෙවන්න පුළුවන් අය ගෙවනවා දැන්ටත් ළමයි. අනිත් අය ප්‍රශ්නයක් නැහැ සම්බන්ධ වෙලා ඉගෙන ගන්න. ඒකේ ඉතින් අපි ඕගොල්ලන්ට අමතර දැන්වත් දෙන්න. දැන් ඕගොල්ලෝ කොහොමත් අඩු ගන්න දැන් මාත් එක්ක ඉන්න ළමයිනේ. ඒ නිසා පුළුවන් අය සම්බන්ධ වෙලා ඒකෙන් සේවයක් ගන්න. ඉතින් ප්‍රශ්නයක් නැහැ. මොකද මම මහන්සි වෙනවා ඒකට ගන්නනො. ඒකේ මුදල් ගෙවන ළමයි පිටසක් ඉන්නවා. ඒගොල්ලෝ පුළුවන් අය ගෙවයි. අනිත් අය ප්‍රශ්නයක් නැහැ සහභාගී වෙලා ඉගෙන ගන්න. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. නේද? මොකද ඒකෙන් මම දැන් සහභාගී වෙන අය දන්නවා දැන්ට. ඒකෙන් ඕගොල්ලන්ට ගේ දැනුම වැඩි දියුණු කරගන්න තව උදව් වෙනවා. ඒ නිසා මේ පන්තියේ නාය සහභාගී වෙන්න හැමෝම ගෲප් එකට ඇඩ් වෙලා නැත් වෙනවා නම් හොඳයි. ඒක මට කියන්න. ඒක මම ඇඩ් කරන්න. නැත්නම් ඒක දාන වැඩේ නැහැ නේ ඔයගොල්ලෝ. නැත්නම් ක්ලාස් එකට නම් ජොයින් වෙන්න ඔය ලින්ක් එකෙන්ම පුළුවන් ඔයගොල්ලෝ. මේකේ ලින්ක් එකෙන්. ඉතින් එහෙම තවදුරටත් සම්බන්ධ නොවි ඉන්න අය ඉන්නවනම් පොඩ්ඩක් මට මැසේජ් එකක් දාන්න. මම ගෲප් එකට ඇඩ් කරන්න. මේ ඒකට සෙන්සරාදාසක සම්බන්ධ වෙන්නේ. ඒවා අඩු ගානේ වචනයක් දෙකක් හරි ඔයගොල්ලෝ ඉගෙන ගන්න. ඒකත් ඉතින් ලොකු දෙයක් නේද? මේ අවස්ථාව ලැබෙන්නේ නැහැ ඔයගොල්ලන්ට. ඒ වාට මම chance එකක් දීලා තියෙනවා. එහෙම දැන් මට හිතන දැන් සමහර අය අපිට දායක වෙද්ද මේ පන්තියේ හිටපු අයත් මේ සමහර අය මම හිතන්නේ මේ කීප දෙනෙක් මට මේට කියන්නේ අර බොහොම ක්‍රියාකාරීව හිටපු ළමයි කීප දෙනෙක්වත් මේ දැන් පන්තියට ජොයින් වෙන්නේ නැති මට්ටමක් තියෙනවා. ඉතින් සමහර ළමයි හිතනවා දන්නේ නැහැ ඉතින් අපි අර මුදල් අය කරපු නිසා ඒක ගෙවා ගන්න බැරි වෙනවා ඒ හින්දා කියලා. ඉතින් එහෙම ගැටලුවක් නැහැ. ඉතින් මම ඒ පුළුවන් අය මුදල් දාලා තිබුණා. ඒගොල්ලන්ට ඉතින් ස්තුතියි. නමුත් ඉතින් එහෙම මුදල් දුන්නේ නැහැ කියලා මම කවුරක් එහෙම අයින් කරන්න ගියේ නැහැ. මම පස්සේ කල්පනා කරා මොකද ළමයි අර සිග්නල් නැතුව බොහොම අපහසුතාවයෙන් ඉඳගෙන ඉගෙන ගන්නවා. ඉතින් ඒ නිසා එයාලට ඉතින් මම එහෙම වෙන් කරේ නැහැ. ඉතින් නමුත් අපි බලමු ඉතින් ওই මාසෙත් ඔහොම ඇතරලා දාලා ජනවාරි ඉඳලා හරියට කණ්ඩායමක් හදාගන්න උත්සාහ කරමු. එතකොට ඉතින් දැන් අපි අවස්ථාව දීලා තියෙනවා ඒ තරම් ළමයින්ට නේද?
ජනවාරි වෙද්දී අපි හරියටම මේ අවස්ථාවේ තියෙනවා මම ඇඩිට් කරගෙන ඒගොල්ලෝ ටිකෙන් ක්ලාස් කර මම අර මේගොල්ලෝ ජොයින් වෙන්නේ නැති අය අයින් කරන්නේ නැතුව තියාගෙන ඉන්නේ එකයි මොකද සමහරට අලුතෙන් පන්ති පටන් ගන්නකොට ඒගොල්ලෝ සක්‍රියව දායක වෙන්න පුළුවන් ඉතින් ඒ නිසා අපි එතෙන්දී ඒගොල්ලෝ දැනුවත් කරන්න ඕනේ තමයි මම දැන්ට දැන් මේ මාසෙත් කොහොමම ගෲප් එක කොහොමද තියෙන්නේ අපි දෙසැම්බර් මාසෙ නද භාගයේ විතර එතකොට ඒ කැමතිලම ඇඩ් කරගෙන වෙනම ගෲප් එක හදමු හරි ඒ විදිහට සල්සම් කරගන්න මේ ටිකේ ඉතින් අපි හොම් වැඩ කරගෙන යමු සමහරට ඕගොල්ලෝ ඉස්කෝල වල කොහොම ප්ලෑන් වෙයිද දන්නේ සමහර විට පළවෙනි වාරය මේ දැන්ට ඉන්න පන්තියටම අදාළ කරලා උගන්වන්න පිළි තියනවා දැන් මොකද ඕ ලෙවල් එක්සෑම් එහෙම දාලා තියෙන්නේ මාර්තු වලටනේ එතකොට පළවෙනි මාස තුනේ අනිවාර්යෙන් මාර්තු වෙනකන් ඕගොල්ලෝ දැන් අටේ හිටපොය අටේම සමාහයට තියන්න එහෙම වෙන්නත් පුළුවන් මොකද අටේ නමේ දැන් සිලබස් කවර් කරලා නැහැනේ ඉතින් ඉස්කෝලේ එතකොට ඒක කවර් කරන්න ওই මාස තුන දෙන්නත් ඉඩ තියෙනවා සිතා මේ පිළිබඳව දැනුවත් කිරීමක් නැහැ අපි බලමු ඉතින් ඉදිරියට කොහොමද වෙන්නේ කියලා හරි වෙන විදියට අපි වැඩ කරගෙන යමු හරි හොඳයි මේ ටික මේක ලියන්න නැති එහෙනම් තේරුම් බලන්න it will have been raining there when you go there එතකොට එහාට වහිනී තියේවි ඔයා එහෙට යන විට when වලින් කියන්නේ මෙතන විට කියනකොට හරි අර ප්‍රශ්නයක් නෙමෙයි මේ ප්‍රශ්න හදනකොට when භාවිත කරන්නේ මේ කවදාද කියටද කියන එකනේ මෙතන කියන්නේ විට නැත්තම් කොට ඔබ යන කොට students will have been playing there playing when the teacher come to class ළමයි සෙල්ලම් කරමින් සිටීවි ගුරුවරයා පන්තියට එන විට හරි හොඳයි හරි මේකෙන් අපිට එච්චර ගොඩාක් වාක්‍ය ලියන්න නැහැ මම පහක් විතර දීලා තියනවා ඔයාලා උත්සාහ කරන්න ගෙදරදී කරන්න මම අර හර දෙකේ ඒව වගේ මේකට පොඩි ඇක්ටිවිටි එකක් මේ සතියේ වර්ණන් ස්ටැම්ප් කරන්න ඉතින් වෙනසක් නැහැ will have been දාන එක විතරයි කරන්න තියෙන්නේ ඊපස්සේ verb plus ing හරි පුරුදු වෙන මේ වාක්‍ය පහ ලියලා තියන්න හරි ලියන්න ඇය උයමින් සිටීවි ඇය උයමින් සිටීවි අමුත්ත එන විට අමුත්තන්ට කියන්නේ අපි visitors නේ visitors visitors ඊළඟ එක sir ekal කියන්නේ ඇය උයමින් සිටීවි අමුත්තන් එන විට when the visitors come ඒ කැලල වෙනම කොටසක් එන්නේ visitors come ඊළඟට ළමයි තෙමෙමින් සිටීවි අම්මා එන විට getting wet කියලා තමයි අපි තෙමෙමින් කියලා පාවිච්චි කරන්නේ get wet කියන්නේ තෙමෙනවා ඒකට ing එක තනම getting wet when mother comes ඒක වචන නම් s එකතු වෙනවා ඊළඟට ළමයි රූපවාහිනී නරඹමින් සිටී ළමයි රූපවාහිනී නරඹමින් සිටී ස
සර් කට් වෙලා දැන් ලොග් වුණේ ආයිම කියන්න පුළුවන්ද දැන් කීවෙනි මාක් එකද ලියන්නේ සර් මුල ඉඳන් කියන්නකෝ ආවන මේ දැන්ට ලියපු වාක්‍ය දෙක තුන කියන්න කවුරුහරි ඇය උයනුන් සිටේවි අමුත්තන් එන විට ළමයි තෙමෙනුන් සිටේවි අම්මා එන විට ළමයි කුලී බලමින් සිටියේ මොකද දැන් අන්තිමට මම දුන්න කැලණ ළමයි ටීවී බලමින් සිටියේ ළමයි රූපවාහිනිය නරඹමින් සිටීවි ඔවුන්ගේ තාත්තා එන විට ඔවුන්ගේ තාත්තා එන විට When their father comes, watching TV done, no, no. Vaakya kiyada den tunai da hatarai hatarai ne. Ilangata. Ohu budiyamin sitivi. ඔහු බුදියමින් සිටීවි ඔබ එහෙට යන විට ඔබ එහෙට යන විට වාක්‍ය පහක් තියෙනවද හතරයි සර් හතරයි සර් වෙනි වාක්‍යයයි මම කියන්නකෝ හතරවෙනි වාක්‍යය යන ඔහු නිදියමින් සිටීවිනේ මම කියන්නේ ඔහු නිදියමින් සිටීවි ඔයා එහෙට යන විට ඔහු නිදියමින් සිටීවි ඔයා එහෙට යන විට ඊළඟට ගොවියන් අස්වනු නෙළමින් සිටියේවි ගොවියන් අස්වනු නෙළමින් සිටියේවි ලබන මාසය වන විට ලබන මාසය වන විට අස්වනු නෙළවනට කියන්නේ අපි reaping the harvest reaping දැන් වෙලාව කීයද අපිට 7:20යි නේද interval එකක් ඕන දැන් ගන්න වෙලාවක් තියෙනවා නෑ නේ නේ හරි අපි මේ මෙතනින් දැන් මේක ඉවර කළා වාක්‍ය ටික ඉවර කළා තව ප්‍රශ්න දෙක අරකේ පොඩ්ඩක් ඉන්ටර්වල් එකක් ඕනද? දැන් ඉන්ටර්වල් ගන්න වෙලාව නේද? සමහර අය මේක දාන්න කතියුතිය කියලා කිව්වා. ඉන්සත් මොනවාද ඔයාලා ගෙදරනේ ඉන්නේ ඕනාරේ අවස්ථාවක් තියෙනවා නම් කරගන්නට ගාල නේ මහන්සි නම් අම්මට තේකක් අදලා ගෙනත් දෙන්න කියලා. බලමු. ඉන්ටර්වල් එකක් ගන්න වෙලාවත් මදි ඉතින් නේද බලමු අපි මොකද 8ට කලින් පොඩ්ඩක් හරි ඉවර කළා දෙන්න මම උත්සාහ කරනවා 8ට 5:00 කියලා සමහර ළමයි කීප දෙනෙක්ට මැසේජ් දාලා තිබ්බා හොඳේ ඒ නිසා දැන් අදට විතරයි මම මේ 6:00 ඊළඟ සතිය 5:00 සුදු වෙලාවට නමු මේ රීපින් ද හාවස්ට් හොඳේ හරි අපි ඉක්මන් කරමුකෝ
reaping the harvest and asana nilamin kiyanne onna harvest kiyanne asana nilnoda kiyanne reap එනම් ලබන මාසයේ වන විට කියනවා අපි when දාන්නේ buy හරි buy next month එමය අපි කියන්නේ buy next month මේවා ඉතින් වාක්‍ය ටිකක් දිගයි නමුත් එකම රටාවක් තියෙන්නේ ඒ නිසා මම ගොඩක් වාක්‍ය දෙන්නේ මම පොඩි ඇක්ටිවිටි එකක් එවන්නම් මේ සතියේ අර වගේ ඔය පහ ප්‍රමාණවත් හොඳයි අර ගිය සතියේ වාක්‍ය පහක් මම ඉතින් දීලා තියෙන එක කියන්නකෝ ඒක දැන් ටක් ගාලා ලියලා ක්ලාස් දෙක තුන සාකච්ඡා කරන්න. ඇය කියවමින් සිටියා පොතක් ඇය දෙකක් තිස්සේ. හරි. ඇය කියවමින් සිටියා පොතක් ඇය දෙකක් තිස්සේ. ඒතකොට කොහොමද එන්නේ? She had been She had been reading a book. For 2 hours. Uday. Pehle kakti se uday ne. For 2 hours. In the morning. Right. She had been reading a book for 2 hours in the morning. Next time. Demaupian pirisidu karamin sitiya paasala paya 4ak 30 ada ude. Parents. Had been cleaning the school for 4 hours. In the morning. Next one. ගුරුවරු ගෙවල් වල නැතර වී සිටියා අවුරුදු එකමාරක් තිස්සේ ගිය සතිය වෙන විට. The teachers කියලා විතරක් තිබුණත් ඇති. Teachers had been staying a cat kiyana nipate enawa at homes for 1/2 year. Half an year and. නැත්තම් 1.5 year කියලා කියන්න පුළුවන්. හරි. Half and year. 1.5 year කියන්න පුළුවන්. ගිය සතිය වෙන විට. By last week.
එදා මං ඔයාලට one and half year නේද? ඒ වචන නේද එදා දුන්නේ? ඒක හරි හරි one and half year කියලා. ඔහු කෑ ගහමින් සිටියා එතන දින දෙකක් තිස්සේ අද හවස වෙන විට. He had been shouting there. දෙකක්ද කිව්වේ අගටික් කියන්න මට ඕකෑ ගාමින් හිටියා එතන දින දෙකක් තිස්සේ අද හවස වෙන විට ඕ 2 days by this evening අම්මා උයමින් සිටියා පෙරවරු 11 සිට පස්වරු 12:30 දක්වා. Mother cooking for 2 hours ne. From 11 AM to Dolahaiti 12:30 PM Mother had been cooking from 11 AM to 12 PM Tatiana mother Echarai sir had been dala කියන එක තමයි ඒක ඒ තරම් අමාරු නැහැ බෑ ඉතින් අර වාක්‍ය පොඩ්ඩක් දීගයි නේ tenses දෙකක් එකතු වෙලා නැන්නේ එක දෙකට ඒ නිසා පොඩ්ඩක් දීගයි වාක්‍ය හරි හොඳයි ඔන්න එහෙනම් tenses 12 active voice අවසානයි ඔතෙන්ට එනකොට තාම ඉතින් මම positive form එක විතරයි කරේ ලබන සතිය මම කියලා දෙන්නම් ඔය tenses 12ම හොඳට බලන් ඉන්න ඊළඟ දවසේ එනකොට මම පොඩි ඇක්ටිවිටි එකක් ආපහු දාන්න මේ සමරි එකක් ගන්න පුරුදු වෙලා එන්න මම සමරි කරන්න හැටි කියලා දීලා තිබුණා කලින් ගිය සතිය හෝ ඊට උඩින් සතිය මම ගෲප් එකට ෂෙයා කරලා තිබ්බා tenses 12 වාක්‍ය 12ක් හැදෙන හැටි නේද ඒ වගේ එකක් තායකම් මම බලලා දාන්න මේ ඒක ප්‍රැක්ටිස් කරන් යන්න ඊට පස්සේ නෙගටිව් එක එක දවසින් tenses 12ම එක වාක්‍යයක් කරන් කරලා මොනු කරලා දෙන්න වෙනම කාලය ගත කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ හරි ඒක මම අමාරු නැවෙන්නේ කියලා දෙන්න ඊළඟට හරි එහෙනම් අපි බලමු අර ඇක්ටිවිටි ළමයි නම් අඩු වීගෙන යනවා 6 දෙනා ඉන්නේ දැන්ට නේද සර් අනෙක් දවසේ මුලින්ම ග්‍රැමර් එක කරලා ග්‍රැමර්කින් පටන් ගන්නවා නේද मुका
पेपर के टिकाक करना वाला करम से बड़ा करम ने आटटा ने क्लास दी ना तो समाराय टे गुल्लो आटटा की क्यों ना बट यान क्या है मकान तो ना दिन दिन समार अब यहाँ बाल मुमीनाल दहाया कर दिया ना तो करान उस साय के दिन ना है ना पी मंटे आंख बना ඊළඟ ටෝගලෙන් තව ඊළඟ ඇක්ටිවිටි බුක් එක මම සකස් කරගෙන තියෙනවා ඊළඟ එක. बालाने क्या पी की वैन पिटो जानते मत करें कि बीसी पहाड़ की है ना बीसी पहाड़ की बीसी पहाड़ से हमारे पास ये नहीं कुटा बेस्सा हर कमर में अभी नाइट टिकट आया है मैं क्या नहीं मतलब बी वर्ब के पास्ट टेंस के तमाई पॉजिटिव फॉर्म में का मैं कितने में पॉजिटिव एकाई क्वेश्चन निकाई नेगेटिव एकाई नेगेटिव एक क्वेश्चन निकाई पर बी वर्ब के ओगल दानों प्रेजेंट फॉर्म में काफी किया रहती है ना एम इस आ किया ना तो लाने पर पास्ट टेंस के दिया आप इटा हेल्पिंग वर्ब देखा आती है ना वो सहा वर्क किया रहा मैं तीन ने पहली लोग रासन दाल दिया ना ही शी राशिका के दिया ना एक ना वन में एक वचन नाम पता दिया इलाके टा इट माय पेट वो पदवी का था मैं एक वचन वन के ने के काफी वोस किया ना वचन है तमाय बालता करान इट आम तरह आई किया ने के ना ते का काफी वोस तमाय बालता करान हाँ बहुवचन आया ते का पदवी का था मैं वर्क किया ना वचन है बालता करना हाँ දින් ඕගොල්ලෝ දන්න දැන් එම්මිසා කියන වචන තුනත් එක්ක අපිට ලියන්න පුළුවන් ඊට පස්සේ නාම පදයක් නාම විශේෂණ පදයක් සර්වනාම පදයක් වගේ එක ඊට පස්සේ කන්ටිනියස් ෆෝම් එකේ ටෙන්ස් එකේදීත් එනවා verb plus ing එකතු වෙලා නේද හරි අපි බලමු මෙතන උදාහරණයක් දීලා තියෙනවා කුමුදු was in grade 5 last year කොමුදු හිටියා පහ ශ්‍රේණියේ ගියා වගේ නේද? ඒතර සිටියා කියන තේරුම එහෙම නැත්නම් තිබුණා කියන තේරුම තමයි was verb වල එන්නේ. දැන් ඔයගොල්ලන්ට ඇක්ටිවිටි එකක් දීලා තියෙනවා මෙතන. Underline the correct verb given in brackets. හරි. බලන්න. My grade 5 class. Our classroom neat and clean. तर मैं पाहे पांती यदि कतंदरे अत्तमाय किया न तें ओगल काउरा में पाहे आये ने एक ऐने अनिवार्य में पास टेंस कटे इन्ना नंदे इतवरा आवर क्लासरूम इतवरे खाई ने इन्हम का दूसरे बनी
was. Only 25 students. සිසුන් 25ක් ගැන කියනවා එහෙනම්. පොබුදු ඒක වචනයි එහෙනම් was. There was. There එකත් was in the present tense එකදී අපි ගන්න there is there are. ඒකේ අතීත කාලය වෙනකොට there was there were. දර බියුටිෆුල් මහා පඩක් ඉන්න sorry. Beautiful charts on the charts from ගොඩක් නේ නේ. එහෙනම් there were in. එකක් නම් තමයි there was. ඊළඟ our class teacher was. ඒක හරි. Our class teacher was Mr. Silva. අපේ පන්ති භාර ගුරුවරයා වුණේ සිල්වා. Study how to make question. ප්‍රශ්න හදන හැටි. ඒතකොට ප්‍රශ්නේ හදනකොට ඔන්න ඔයගොල්ලෝ දැන්ට දැනගෙන තියන්නේ මේ helping verb තියෙනවා ඕන එකක් මුලට දාන්න ප්‍රශ්නේ හදන්නේ. Pushpa was in my class. ඒතකොට was කියන වචනය මුලට අපි ගන්නවා. ඒතකොට was Pushpa in my class. Pushpa හිටියේ මගේ පන්තියේ. There were 25 students in our class. ඒතකොට were මුලට අදිනවා. Were there 25 students in our class. අපේ පන්තියේ ළමයි 25ක් හිටියාද? Right. දැන් අපිට කියනවා ඔන්න ප්‍රශ්න හදන්න කියලා. Rahul was at home. එහෙනම් ප්‍රශ්නේ හදන්නේ කොහමද? Was W capital කරලා මුලට ගන්න. Was Rahul නමක් නම් කොහමද capital කොහේ ලිව්වත් at home. ඊට පස්සේ අගට section mark. Was Rahul at home? Rahul ගෙදර හිටියාද? Right. They were absent last week. Were they absent last week? Were they were t simple wenawa. Were they absent last week? Question mark dala tiyenne me. Ilaika were our files. Were mulata ganna our files on the cupboard. Me helping verb walin tiyenema hari lazy. Helping verb ekak mulata adinna vitarai tiyenne. Was his brother in Badulla last year? Oge sahodaraya Badulla hitiyada giya avuruddi. Ilaage was Martin Wickramasinghe a famous writer? Martin Wickramasinghe prasiddha lekhakek unada? We can form this type of sentences negative by adding not next to was by. Etoda ogole dannawa මේ was were වලට අගට not එකතු කරාම දැන් am is වලට not එකතු කරාම අපි ගත්තේ am not isn't නැත්නම් is not are not ඒ වගේ was not were not කියලා ගන්න පුළුවන් ඒක short form එක wasn't weren't කියලා අපිට ඕන නම් ලියන්න පුළුවන් නේ wasn't එහෙම නැත්නම් weren't Right. He was happy. එතන ප්‍රශ්නේ අදමඩ අපි දන්නවා. සරි මෙතන negative form එක ගන්න තියෙන ඉන්නකට he was not happy. එහෙම නැත්නම් wasn't happy. ඔහු සතුටුුනේ නැහැ. We were late. We were not late. අපි ප්‍රමාද වුනේ නැහැ. එහෙනම් මෙන්න මෙතන වාර්ත තියෙනවා. පොසිටිව් එක තියෙනවා නෙගටිව් එක තියෙනවා නෙගටිව් ක්වෙස්චන් එක තියෙනවා හදන්න හරි එතකොට දැන් මෙතන තියෙන you weren't at the party එතකොට මෙතෙන් එන්නේ කොහමද you were at the party you were මෙතන were විතරයි you were at the party එතකොට මෙතෙන් එනවා මොකද්ද මේක නෙගටිව් ප්‍රශ්නේ හදන්නේ එහෙනම් weren't weren't you at the party weren't you at the party were not දාලා ලියනවා නම් මෙන්න මෙහෙමයි එන්න ඕනේ හරි ඒක අපේක හොඳයි were දැන් මෙතන you නේ තියෙන්නේ were you එතකොට අපිට අර කෙලින්ම ගන්න බෑ were not කියලා මුලට were you not එහෙමයි එන්නේ. ඉතින් කඩලා ලියනවා නම් එහෙමයි.
were you not at the party hane were විතරයි මුලට එතකොට අදිනවනා හැබැයි negative කරලා අදිනකොට weren't කියලා කෙලින්ම මුලට ගන්න පුළුවන් weren't you at the party ඔයා party හිටියේ නැද්ද ඒ නිසා මේ short form negative එම හදාද්දි short form ගන්න එක තමයි වඩා ලේසි කැවිටි එකක් කරන්න පුළුවන් ඕගොල්ලන්ට හරි එහෙනම් මෙතන තියෙනවා wasn't the bag very expensive එහෙනම් මෙතෙන් negative වෙන්න ඕන මොකද the bag wasn't very expensive wasn't කියන එක මෙතෙන් දාලා හත් රූම් වලට දා the bag wasn't very expensive නිල අධික නැහැ මෙතෙන් එනකොට ඇත්ත යන අර්ථනේ එතකොට the bag was very expensive liyan onna ne man therna ne the bag was very expensive ila eka tiyena positive eka diyada ranil was in dampaha ena negative eka hadanne ranil wasn't in dampaha ne wasn't in dampaha naththam was not it ඊළඟට මෙතෙන් එනකොට ප්‍රශ්නේ වසන් මොකට ඇදලාද වසන් රානිල් ඉන්ගම්පා අගර ක්වෙස්චන් මාක් දාන්න වසන් රානිල් ඉන්ගම්පා the cat was on my pillow ඌසා හිටියා මගේ කොට්ටේ උඩ නම් මෙතෙන්ට වසන් දාලා ලියන්න ඊළඟට වසන් මෙතෙන්ට මුලට අදී अच्छा कर पड़ी रहा था वक्त ही अरे ओ मैं लिंग कर ला मतलब ना कर करूँ पाए अरे मैं क्या there were 25 girls in my class है ना මෙතෙන්ට ගන්නකොට were දාලා ලියන්න. There were 25 girls in my class. මෙතෙන්ට යනකොට weren't කුණට ඇදලා ලියන්න. weren't there are 25 girls in my class. section mark. මෙතන ඔයාලට දීලා තියෙනවා මේ නෙගටිව් ෆෝම් හදාගන්න හැටි බලන්න aren't are not මම ඊට කලින් ඔයාලට ෂෝට් ෆෝම් ගැන කියලා දීලා ඇති I am මේ කෙටි ආකාරය දුන්නාම දිග ආකාරය හදාගන්න හැටි ෂෝට් ෆෝම් ගැන අපි කතා කරමු ඊට කලින් නේ you will මේ නැහැටි හරි ඒ ටික බලන්න ඊට පස්සේ ඒ ටික දාලා मैच तो पालो यहाँ और तेरे मेरे को मैच कराने थे मैं पुलवाने ऐसी ने मैं आया एम के ने काई पुलवाने वन ही रहे he's she's you are it's मैं वही थिंग एस्पेन वाला पुलवाने what is what's cannot can't let us let's did not did okay contracted forms කියලා කියන්නේ කෙටි කිරීම හරි එතකොට ඔයගොල්ලන්ට කියනවා මෙන්න මේකේ කෙටි කිරීම දාලා මේ ටික ලියන්න කියලා හරි අපි මේ ලින්ග් එක කරලා එනං අදට කියනවා එනං let us කියන එක මොකද්ද let's දාලා ලියන්න ඉච්චර let's දාවයි තුන ටික I cannot කියන එක I can't කියලා දාලා ලියන්න हरे अंदर मेलिंग कर ला अभी ना तेरे करना it's
I am කියන එක අපි කෙටි කරන්නේ I මේ ටික කෙටි කරලා අනිත් ටික ලියන්න he is කියන එක අපි he is he ලිව්වා apostrophe is ඊළඟට we are කියන එක we apostrophe are we let us let's cannot can't ඔන්න ඒ ක්‍රමයට තමයි ෂෝට් ෆෝම් අපි හදාගන්නේ. හොඳයි. එහෙනම් 28 දක්වා ඔන්න ටික කරා. ඊට අපිට එක යුනිට් එකයි මේ තියෙන්නේ. හරි ලබන් සතියටත් වැඩ තියෙනවා. ලබන් සතියේ මේ ටියුට් එක අපි ඉවර කරමු. මම මේ සතිය ඔයගලන්ට අලුත් ටියුට් එකක් අනුමත දෙන්න. මේ ටික අපි ඔක්කොම ඊළඟ දවසේ අපි කරන්නේ ඉස්ලාම් ග්‍රැමැටික් කරලා මේ ටික කරමු එතකොට හරි. හොඳයි. එහෙනම් අද දවසේ අපි ඔතනින් වැඩ ටික නිමා කරමු. මොනවද තව වෙන ගැටලු තියෙනවද කාටවත් දැනගන්න? අහන්න ගැටලු තියෙනවා නම් අහන්න.